Welcome back to my YouTube channel. Hi guys, welcome back to my YouTube channel. ගොඩ දවසකට පස්සේ ඔන්න ආයෙත් වීඩියෝ එකක් අරන් ආවා. අද දවසේ මම මොනවද කරන්නේ කාත් එක්කද යන්නේ කියලා වීඩියෝ එක ස්කිප් නොකරන් බලන්න. දැන් වෙලාව උදේ 7ට විතර ඇති. අපේ කැම්පස් එක කිට්ටුවම ලස්සන බීච් එකක් තියෙනවා. පයින් යන දුර. ඉතින් අපි හිතුවා උදේම බීච් එකට යන්න ඕනේ කියලා. උදෙම යන එක හොඳයි නිති. ඉර බැලුවට පස්සේ පයින් යන්න අමාරුයි. මෙයාලත් එක්ක ඉතින් මම දවස ගෙවන්නේ හරිම විනෝදේ. ඔයාලා හරිම ලේට් අප අර ඈතින් පේන්නේ අපේ බීච් එක. හැම සෙට් එකෙම ඉන්නවා 365 දවසම මල් කඩන කෙනෙක්. මේ තමයි අපේ සෙට් එකේ ඉන්න මල් කඩන කෙනා. විනාඩි 20ක් විතර පයින් ඇවිදලා අපේ ගමනාන්තයට අපි ළඟා වෙන තමයි හදන්නේ. ඔන්න ඉතින් බීච් එකට අඩිය තිබ්බ ගමන් අපේ යාළුවෙක්ට බෝලයක් හම්බ වෙලා. මේ තමයි මගේ පිස්සු යාළුවෝ ටික. මෙතන කීප දෙනෙක් අඩුයි. එයාලවත් මම හරිම ආදරෙන් මතක් කරනවා. එයාලා නැතෝ මේ ගමන යන්න වෙච්ච ගමන් හරිම දුකයි. දැන් නම් හරිම බඩගිනි. අපි මේ දැන් හදන්නේ අපේ බ්‍රෙක්ෆාස්ට් එක ගන්න. කට්ටිය ඉක්මනට ගිහින් වාඩි වුණාට වැඩක් නැහැ. කැම ටික සේරම තියෙන්නේ මගේ ළඟ. බඩගින්න වැඩිකම නිසාම දෝ හැමෝම බ්‍රෙක්ෆාස්ට් එක ඉක්මනින්ම අරගත්තා. කොහෙට ගියත් අපි ෆොටෝ එකක් ගන්න අමතක කරන්නේ නැහැනේ. දැන් ෆොටෝ ගන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. හරිම ලස්සන view එකක්. අපි හැමෝම එක විදිහට ෆොටෝස් ගත්තා. ෆොටෝස් ගොඩක් ගත්තා. මෙතනට වෙලා ඉන්නකොට වෙලාව යනවා දැනුනේවත් නැහැ. හැම දෙයකටම පස්සේ අපි චේන්ජ් එකක් දාගෙන නාන්න යන තමයි මේ යන්නේ. මේ ප්ලේස් එක කොච්චර ලස්සනද කියලා. මම හරිම ආසයි. මේ තමයි අපි ආසම ටයිම් එක. මොකද ගිහිල්ලා සෙල්ලම් කරලා හරිම විනෝදයි. ඉන්නකොට දවස ගෙවෙනවා දැනෙන්නේ.
නෑ. අපේ කාල වේලාව ඉවරයි. හවස ලෙක්චර්ස්නේ. ඒක නිසා දැන් අපි හොස්ටල් එකට යන්න තමයි හදන්නේ. මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම මම එනවා. ඔයාලා තවම මාව subscribe කළා නැත්නම් පහළ තියෙන subscribe button එකේ click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එහෙනම් යාළුවේ අදට මම මෙතනින් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.